ආයුබෝවන් ට්‍රැවලර්ස්, අද අපි ඔයගොල්ලන් එක්කගෙන යනවා වෙනස්ම එක්ස්පීරියන්ස් එකකට. ඒ තමා කැම්පර් වෑන් එක්ස්පීරියන්ස් එකක්. මේක අපේ වෙඩින් ඇනිවර්සරි ට්‍රිප් එක විදිහට අපි චූස් කරා. මේ පාර ඩයින් අවුට් කරන්නේ නැතුව කැම්පර් වෑන් එකක් යූස් කරලා පොඩි ට්‍රිප් එකක් යන්න. මේ ඔක්කොම දේවල් තියෙනවා. ඔයගොල්ලන්ට ක්වික් ඕවර්විව් එකක් පෙන්නන්නම්. මෙතන තමා සින්ක් එක තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා පෝටබල් පොටි එකක්. ඒත් ටොයිලට් යන්න ඕන වුණාම මේක තමයි යූස් කරන්නේ. මෙතන තියෙනවා ෂවර් සෙටප් එකක්. අපේ බෙඩ් එක. මෙතන තියෙනවා ෆ්‍රිජ් එක. මේගොල්ලෝ අපිට ප්‍රොවයිඩ් කරලා තිබ්බා pots and pans. මෙතන තියෙනවා පොඩි oven එකක්. දීලා තිබ්බත් කට්ලරි, ඒ වගේම napkins, ඒ වගේම මෙතන තියෙනවා තව plates, ඒ වගේම තව තියෙනවා toilet paper, ඒ වගේම අර අපේ පෝටබල් පොටි එකට දාන්න ඕන බඩුත් තියෙනවා. මේකේ අවුට්ඩෝර් ෂවර් එකකුත් තියෙනවා වැඩි. හීටින් ඒ වගේම තියෙනවා. මෙහෙම තමා. අපි චයිල්ඩ් සීට් එක හයි කරා බබා යන නිසා. ඔෆ්සෙට් කැම්පර් වෑන්ස් තමා අපි හයර් කරපු කම්පැනි එක. අපි ගමන පටන් ගත්තේ ෆ්‍රයිඩේ හවසක නිසා අපි හිතුවා රිවර්ස් ඕඩර් එකට ග්‍රේට් ඕෂන් රෝඩ් එකේ සයිට්ස් විසිට් කරන්න. For the first night we settled in at Port Campbell campground. හබිතුමා මහන්සියෙන් ඔබලා ඩිනර් හදන්න ගත්තා. Hey. Hello chef, what are we making today? පොත පෙන්නන්නලු. We are making creamy chicken and spinach gnocchi. Creamy chicken and spinach gnocchi by Chef Don. Thank you. That's it for the first day. හැමෝම ඩිනර් අරගෙන හොඳට රෙස්ට් කරා. තවත් වීඩියෝ එකකින් හම්බෙමු.